ඇයි? Разве можно сделать лишнее? ඒයි අල්ලපංකෝ කියන්න ගේමක් නම් ගහන්නත් ඔබ දාලම එහෙමත් වෙනස් නෑනේ කියන්න දේමක් මුන් ගහද්දි රැප් කියන්න ගේටක් එක පාරයි කියන්නේ මුන් ගහනවා දාලම තියන්නේ මුන් එකෙම ඩවුන් කරනවනේ රැප් වලින් අපි නම් ගොඩක් උඩ යාවි මේක නම් මගේ වාරේ මේක නම් මගේ වාරේ එන්න එපා හැප්පෙන්න කරන්නම්කෝ දෙකට නමලා තොර ගස්සන්න ඕන නම් එක පාරේ ගහන්නේ දාලම බෝර නම් එන්න එපා නම් දාන්නේ කෝල නම් උඹලා ආවොත් වෙන්න එපා කෝල නම් ඒක තමයි කියන්නේ අහගනි මේ රැප් එක ඔබට දුවන්න වෙන්න එපා ආ වෙනසකි මං ගහන්නේ නෑනේ මේක ඇකි ඇකි නැකි නිකි විසි එකෙන් එපා එක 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 හරි වරෙන් මෙතනට පෙන්නනම් උඹට මගේ රඟේ එකෙම වචන ටිකයි කවුරුත් නෑනේ ගානට වැඩි උන්ව මම කොහමද දවන්නේ කපම කපලා දාන්නකෝ ගේම මං අල්ලුවේ මෙහෙම නම් දේම මුන් ගහන්න ඇවිල්ලා අපිට කියවනවා උන් ගැන මෙහෙමත් මෙහෙම ආයෙ නං කියන්න වචන පරණ වචන ගැම්මේ මෙතනට එකනේ ගත දෙයක් හරි උඹ අරගන්න හිරවන් නැත්තම් උඹට ඩිස්කවරි කරෙම ඩිස් එක කියවන පිස්සෙන් මං ගහන්න දාලම පිස්සෙන් උඹ පිස්සෙක් නේ මං අයින් වෙයන්කෝ පාරෙන් නැත්තම් කරන්න ඩිස්නෙන් වෙන්නේ නෑනේ මම නම් නැමෙන්නේ කාටවත් අදින්නේ නෑනේ මම දුවෙන්නේ මේ දුව තමයි මට අදින්න ඕනේ මම කවදාවත් කියන්නේ කාටවත් නැමෙන්නේ නෑ ආ වෙන්නම නෑනේ වෙන්නම නෑ අදාළ නෑ අදාළ නෑ මම කවවත් මචං ගණන් ගන්නෙ නෑ ගණන් ගන්නෙ නෑ ගණන් ගන්නෙ නෑ මගේ වාරේ આવොත් වෙන්නන්න රඟේ උඹට වෙන්නම කියලා වෙන්න බලේ බලාගන්නේ මේක මගේ වාරේ මම දෙන්නකෝ උඹට දුව යන්න බැමි නෑ ඔය යන්න නෙමෙයි මෙන්න මේක ටෙලිෆෝන් එක කෝල් එක ගත්තා පොලිසිය අත ළඟ මුන් දුවන්න කලින්ම බඩු මාට්ටු වුණා ඒක තමයි කියන්නේ උඹට හොඳ දෙයක් හිත ගන්න වෙන්න වුණා මේ වචන ටික ලිව්වේ මම ෂැඩෝ අබේ මෙතන පිටියට පෙරක් වුණා මේක නම් වාරේ පෙන්නන්න සිලිප කරුණ අවාරේ ආ කියන්නේ නෑනේ මචං ඒක තමයි කියවන්නේ මේක පාරේ මගේ නෑ නම නෑ දුන්නම කියලා කවුරුත් ගණන් ගන්න නෑ අපිත් එක්ක අවදින් කිව්වද කියන්න ගේම කුමලව කුම ගණන් ගන්නේ නෑ තම සම නෑනේ මගේ ළඟ නෑ උඹලා කොහොමත් අදාළවත් නෑ අපිත් එක්ක අවදින් කරලා දාන්න සපට වෙන්නෙම නෑ කොලසොක් නෑ මේව ෆෑ කිසි එන්නම බෑ කොම් බැක් උඹලා වගේ කොහොම කැරියම දාන්න මම කොම් බැක් බෑකින් බලලා දාන්නේ හරියක්ම වලට එක හින්දා කවුරුත් කියවන්න එපා දානවා කොල්ලගේ කටට වෙනස් එකේ නෑම පාර මම නම් දාන්නේ කලම කාර උඹලා දාන හදද්දි සිරි පාරේ මම ගිහිල්ලා ආවෙන්න බාන ආ සමනලේ බලන්න ඕන.